හරි ඔයාලට ඔටෝග්‍රාෆ් මොඩිෆිකේෂන් YouTube channel එකට පිළිගන්නවා. අද මම වීඩියෝ එකක් කරන්න ආවේ මේ Centerlock system එකයි remote ගැනයි වාහනවල තියෙන මේ ගොඩක් අය අපෙන් අහන ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ අපි දැන් Centerlock හයි කරනවා remote හයි කරනවා. එතකොට ඒ වයිදී කට්ටිය අහන ප්‍රශ්න ඒ කියන්නේ තමන්ගේ වාහනේ දැන් ඔයාගේ වාහනේ Centerlock එකක්ද තියෙන්නේ remote එකක්ද තියෙන්නේ එහෙම නැත්නම් Centerlock තියනවද නැත්නම් Centerlock නැද්ද මුකුත්ම නැද්ද දොරවල් වල මෝටර්ස් තියනවද රිමෝට් එක විතරක් දානවද ඔය වගේ ප්‍රශ්න තියෙනවනේ. ඉතින් මම ඒකට පොඩි වීඩියෝ එකක් කරන්න දැන් මේ වාහනේ මම පෙන්නන්නම්. මේකේ දැන් මේක මුකුත් ආපු නැති එකක්. ඒ කියන්නේ මේකේ මුකුත් ආවේ නැහැ කියන්නේ දැන් ලොක් එහෙම මේ ලොක් එක මෙහෙම ලොක් කරාම දොර ලොක් ස්වම අන්ලොක් ඉතින් ඒක ඕගොල්ලෝ දන්නවනේ. ඒක හරි නැත්නම් සමහරක් ඒ වගේ මෙතන ලොක් එක එනවා එහෙම තියෙනවා. හැබැයි ඒම දොරවල් හතරම වෙන වෙනම ලොක් කරන්න ඕනේ. ඔයා බහැලා යනකොට වෙනම ලොක් කරන්න ඕනේ. ආපහු එනකොට යතුරු දාලා ඇරියම එක දොරයි ඇරෙන්නේ. එතකොට එහෙම තියනවා කියන්නේ වාහනේ Centerlockවත් රිමෝට්වත් මුකුත් නැහැ. එතකොට ඊට පස්සේ ආපු වාහනවල තියෙනවා මෙතන ඔයා ඩ්‍රයිවිං සයිඩ් එකේ දොරෙන් මේ විදිහට ලොක් කරාම ඉතුරු ලොක් හතරත් ඔටෝම ලොක් වෙනවා. සහ ස්වම ඉතුරු ලොක් හතරත් ඔටෝම ඉස්සෙනවා. ඉතින් එහෙම කියනවා නම් ඒකට කියනවා Centerlock තියනවා කියලා. දැන් ඒ කියන්නේ ඔයා ඩ්‍රයිවිං දොරට යතුරු දාලා ඇරියමත් අනිත් දොරවල් ටික ඉබේම ඇරෙනවා නම් ලොක් එක ඒ කියන්නේ Centerlock තියනවා. ලොක් කරාම ලොක් කරනවා නම් ඒ කියන්නේ Centerlock තියනවා. එතකොට දැන් මේ වාහනේ Centerlock ආපු නැති එකයි. දැන් මේකට අපි හයි කරලා දෙනවා. දැන් මේක අර මෙතනින් ලොක් කරාම පිටිපස්සේ දොරත් මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක පහත් කරාම මේකත් පහත් වෙනවා. ඒක ඉස්සම ඒ කියන්නේ මෙතනින් දොරවල් හතරම වැඩ කරනවා. ඉතින් ඒකට තමයි Centerlock කියලා කියන්නේ. එතකොට Centerlock තියෙන්න ඕන රිමෝට් එකක් හයි කරන්න. දැන් මේක රිමෝට් එකකුත් හයි කරලා තියෙන්නේ. මේ විදිහේ රිමෝට් එකකුත් හයි කරලා තියෙන්නේ. ඉතින් මේ රිමෝට් ඕන විදිහේ ඩිසයින් තියෙනවා. මේක මේ හයි කරපු රිමෝට් එකක්. ආපු එකක් නෙමෙයි. ඉතින් රිමෝට් එකක් හයි ගන්න අනිවාර්යෙන් Centerlock තියෙන්න ඕන. ඉතින් Centerlock නැති ඒවාට Centerlock හයි කරලා රිමෝට් එක හයි කරන්න පුළුවන්. ඒ වගේම දැන් ඔයාගේ වාහනේ Centerlock තියනවද කියන එක බලාගත්තොත් ඔයාට හයි කරන්න ඕන රිමෝට් එකක් විතරයි. ඒකට මේ දොරවල් මුකුත් ගලවලා ඒවයි තියෙන මෝටර්ස් ගලවන්න හයි කරන්න එහෙම මුකුත් කරන්න ඕනේ නැහැ. ඒවා හතරම වැඩ කරනවා නම් රිමෝට් එක හයි ගන්න නැති. ඒත් සමහර වාහනවල තියෙනවා රිමෝට් එක කියන්නේ කම්පැනි රිමෝට් එකක් ආපු නැති වාහනවල මේ ඩ්‍රයිවිං සයිඩ් එකේ දොරේ මෝටරයක් එන්නේ නැහැ. ඒකට මේක නිකන් ලොක් එක අපි මේක අතින් පහත් කරාමනේ අනිත් ඒවා පහත් වෙන්නේ. එතකොට මේක අතින් ලොක් කරාම තමයි අනිත් ඒවා ලොක් වෙන්නේ. එතකොට මේකේ මෝටර් එකක් එන්නේ නැහැ. එතකොට මේකට මෝටරයක් දාන්න ඕන අපි රිමෝට් එකක් හයි කරනවා නම්. එතකොට ඒ විදිහට තමයි තියෙන්නේ. ඉතින් දැන් ඔයගොල්ලෝ ගොඩක් අය වාහනේ ඒක Centerlock ගැන රිමෝට් ගැන දන්නේ නැහැ. ඉතින් මේවා හයි කරන්න අරන් ගියාම ඒ කට්ටිය බොරුවට ඔයගලන් අන්දලා මෝටර් තියෙන ඒවාටත් මෝටර් හයි කරන්න යනවා. වියදමක් වැඩිපුර යනවා. ඉතින් එහෙම අවශ්‍ය නැහැ. හරියට දැනගෙන ගියා නම් ඔයාලට අවශ්‍ය කරන කෑල්ල විතරක් හයි කරගෙන යන්න පුළුවන්. ඒකට තව එකක් කියන්න තියෙනවා දැන් මේ සමහරක් ඒවා තියෙනවා Centerlock දැන් මේ ඉස්සරහා දොරෙන් ලොක් කරාට පස්සේ පිටිපස්සේ එක දොරක් ලොක් වෙන්නේ නැහැ අනිත් ටික ලොක් වෙනවා. ඒකට ඒ වගේ තියෙනවා කියන්නේ ඒ දොරේ තියෙන මෝටර් එක මොකක් හරි ඩැමේජ් වෙලා ඒ වගේ වෙලා තමයි එහෙම වෙන්නේ. මේ ඉතින් එහෙම තියෙනවා නම් එතකොට ඒක විතරක් රිපෙයාර් කරලා ඔයාලට හදා ගන්න පුළුවන්. එතකොට ඒක රිපෙයාර් කරලා අපි රිපෙයාර් කරලා හදලා දෙනවා. ඉතින් අපේ හයි කරන වීඩියෝස් හදන වීඩියෝස් අපේ channel එකේ දාලා තියෙනවා. ඒවා මිල ගණන් එහෙම දාලා තියෙනවා. ඒවා බලන්න. මම මේ වීඩියෝ එක ගෙන ආවේ ඔයාලට මේ විස්තර පොඩ්ඩක් පැහැදිලි කරන්න ඕගොල්ලන්ට. ඉතින් රිමෝට් එකක් දාන්න ඕන නම් Centerlock දානවද රිමෝට් දානවද කියලා පැටලිලා තියෙනවා සමහරක් කඩේට. ඉතින් ඒක පොඩ්ඩක් පැටලුම ලියා ගන්න තමයි මේ වීඩියෝ කරේ. ඉතින් රිමෝට් එකක් දැම්මට පස්සේ මේ විදිහේ රිමෝට් එකෙන් ලොක් කරාම දොරවල් හතරම ලොක් වෙනවා. ආයේ ලොක් කරාම දොරවල් හතරම අන්ලොක් වෙනවා. ඊට අමතරව මේකේ ඩබල් සිග්නල් පත්තු වෙනවා. ඒ වගේ ඔප්ෂන් තව තියෙනවා. ඒ වගේම දැන් සමහර යුනිට් වල තියෙනවා බ්‍රේක් එක. ඒ කියන්නේ අපි වාහනේ යද්දි යතුරු යනකොට ඔටෝ ලොක් වෙනවා දොරවල් හතර. ඊට පස්සේ ඔටෝ අන්ලොක් වෙනවා. ඉතින් ඒවා ගොඩක් ඔය අලුත් වාහන වල තියෙනවා. ඉතින් ඒවා අපි හයි කරන රිමෝට් වලත් තියෙනවා. අපි ඒවා හයි කරලා දෙනවා. හයි කරන කාටකොට ඉතින් මේ ඒ වගේ තමයි මේ රිමෝට් එකයි Centerlock එකයි තියෙන්නේ. ඉතින් ඒක පටල ගන්න එපා. ඔයගලන් මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් දැන් ඔයගලගේ වාහනේ දැනට වැඩ කරන තත්ත්වය අනුව බලන්න ඉස්සෙල්ලා මේ දොරෙන් ලොක් කරාම අනිත් ඒවා ලොක් කරනවාද එහෙනම් Centerlock එක තියෙනවා. ඒ වගේ සමහර ඒ වගේ යතුරු දැම්මම විතරක් වැඩ කරන ඒවා තියෙනවා. මෙතනින් මොකුත් නැහැ. සමහර ඒ වගේ මේ හරිය ස්විච් එකක් තියෙනවා. ඒකෙන් පුළුවන් දොරවල් හතරම ලොක් කරන්න. ඉතින් ඒ වගේ තියෙනවා. ඉතින් තව මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් Centerlock remote system වල අපිට කෝල් එකක් දෙන්න. ඊට අමතරව ඔය අලුත් වාහන වල තියෙනවා අලුතෙන් කම්පැනියෙම රිමෝට් එක ආපු ඒ වගේ තියෙනවා. එතකොට ඒවට මේ අපි
ඒ රිමෝට් එකක් මේ හොයාගත්තොත් අපිට පුළුවන් ඒකට ප්‍රෝග්‍රෑම් කරගන්න. ඉතින් රිමෝට් ප්‍රෝග්‍රෑමින් තියෙනවා, කී ප්‍රෝග්‍රෑමින් ඒ වගේ දේවලුත් තියෙනවා. ඉතින් ඒවත් තව විස්තර මොනවාරි ඔයගලන්ට දැනගන්න තියෙනවා නම් අපිට මැසේජ් එකක් දාන්න, නැත්නම් කමෙන්ට් එකක් දාන්න. අපේ කලින් මේ හයි කරපු වීඩියෝස්, මේවා හයි කරන ඒවා වීඩියෝස් අපි දාලා තියෙනවා. YouTube එකේ තියෙනවා, TikTok එකේ, Facebook එකේ හැම එකෙම තියෙනවා. ඒවත් බලන්න. ඉතින් හැමෝටම සුබ දවසක්.